හායි ගයිස්, කොහොමද ඉතින් පොඩි පණිවිඩයක් කියන්න ආවේ. ඉතින් මගේ විකුණන්න දාලා ඉන්න සත්තුන්ගේ ෆොටෝස් වගේ සෝෂල් මීඩියා වල එහෙම යනවා. ග්‍රූප් එකකට දාලා තිබුණා මගේ සත්තු වගයක්. මං ඒක මෙන්ෂන් කරලා දැම්මා ඇයි ඔයා මගේ සත්තු ග්‍රූප් වල දාලා තින්නේ කියලා. එතකොට එක කොල්ලෙක් ඉන්බොක්ස් ඇවිල්ලා කිව්වා අයියේ මම ඇඩ්වාන්ස් එකකුත් දාන්න ගියා කියලා. මං දැක්ක තව TikTok වල ග්‍රූප් වල එහෙම දාලා තියෙනවා, මට ආරංචියක් ආවා. ඉතින් ඒ වගේ ඒවට රැවටෙන්න එපා කියනවා. ඉතින් ඔයාලා සත්තු ගනිද්දි, ඒ විකුණන කෙනාගේ අනන්‍යතාවයක් නැත්තම් ඒ සත්තු ගන්න යන්න එපා. මොකද ස්කෑම් සීන් වැඩි මේ දවස්වල. ඉතින් මගේ නම්බර එකයි තියෙන්නේ. මං ඒ නම්බරේ කියන්නම් 071 57 47 125. වෙන නම්බරේ වලින් ෆොටෝස් දාලා, මේ සත්තු ඉන්නවා කියලා කිව්වොත් ගන්න යන්න එපා. ඒ මම නෙමෙයි. ඔය නම්බරේ විතරයි මං ගාව තියෙන්නේ. මං මෙහෙම මගේ විකුණන්න ඉන්න සත්තු ටිකක් පෙන්නන්නම්. මේ සත්තු වෙන කොහේ හරි දැක්කොත්, ඒවට රැවටෙන්න යන්න එපා. මං එහෙම මේ වීඩියෝ එකේ අන්තිමට දාන්නම්. මං ගාව විකුණන්න ඉන්න සත්තු ටිකක්. ඉන්නවා පැටව් අරන් එළවන කෙනෙක්ට හොඳම ජෝඩුවක්. පුල්ලි කිරිල්ලි කීරන් කුරුල්ලයි පෙරණ සත්තු දෙන්න හොඳම ජෝඩුවක් ඉන්නේ. මේ ජෝඩුවේ පැටව් 100%ක්ම ගැරන්ටි කරලා දෙන්න. හොඳම ජෝඩුවක් ඉන්නේ පෙරණ සත්තු දෙන්න. ඔන්න මෙතන ඉන්නවා අලු කීරන් ජෝඩුවක්. හොඳම සත්තු දෙයක් ඉන්නේ. බිත්තරට ඉන්න සත්තු දෙන්නෙක් ඉන්නේ. අවශ්‍ය කෙනෙක්ට මේ ජෝඩුවත් ගන්න පුළුවන්. හොඳම ජෝඩුවක් ඉන්නේ මේ දෙන්න බිත්තරට ඉන්නේ. ඔන්න මෙතනත් ඉන්න අලු කීරන් ජෝඩුවක්. මීනි කුරුල්ලා මීනි කිරිල්ලි හොඳම සත්තු දෙයක් ඉන්නේ. අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන්. පැටව් අරන් වැඩක් බලන කෙනෙක්ට හොඳම ජෝඩුවක් ඉන්නේ. මෙතන ඉන්නවා සතු කීරන් ජෝඩුවක් ඉන්නවා. පේන සත්තු දෙන්න හොඳම සත්තු දෙයක් ඉන්නේ. ආයි කිරිල්ලි ඇවිල්ලා සුපිරිම බුලට් එකක් ඉන්නේ. අවශ්‍ය කෙනෙක්ට මේ ජෝඩුවත් ගන්න පුළුවන්. හොඳම සත්තු දෙයක් ඉන්නේ. බිත්තරට ඉන්නේ මේ ජෝඩුවත්. මෙතන ඉන්නවා තනි සුදු ඇස් කළු ජෝඩුවක්. හොඳම සත්තු දෙයක් ඉන්නේ ඒකත්. අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන් පේන සත්තු දෙන්න. හොඳම ජෝඩුවක් ඉන්නේ. මෙතන ඉන්නවා අලු ඩිප්පර් ජෝඩුවක්. අවශ්‍ය කෙනෙක්ට මේ ජෝඩුවත් ගන්න පුළුවන්. මේ ජෝඩුවත් හොඳම ජෝඩුවක් ඉන්නේ. මේ ජෝඩුවත් බිත්තර වලට වගේ ඉන්නේ. හොඳම සත්තු දෙකක් ඉන්නේ. ඔන්න මෙතනත් ඉන්නවා අලු කිරන් ජෝඩුවක්. හොඳම සත්තු දෙන්නෙක් ඉන්නේ පේනවනේ. මේ ජෝඩුවත් අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන්. මීනි කුරුල්ලා, මීනි කිරිල්ලි. එතන ඉන්නවා පුල්ලි ජෝඩුවක් ඉන්නවා. හොඳම සත්තු දෙන්නෙක් ඉන්නේ පේනවා සත්තු දෙන්න. අවශ්‍ය කෙනෙක්ට මේ ජෝඩුවත් ගන්න පුළුවන්. හොඳම සත්තු දෙයක් ඉන්නේ. ඔන්න මෙතනත් ඉන්නවා තනි සුදු ඇස් කළු ජෝඩුවක්. මීනි කිරිල්ලි, මීනි කුරුල්ලා. මේ ජෝඩුවත් අවශ්‍ය කෙනෙක්ට ගන්න පුළුවන්. මේ ජෝඩුව බිත්තර වලට ඉන්නේ. හොඳම ජෝඩුවක් ඉන්නේ. ඔන්න මෙතන ඉන්නවා පැටව් සෙට් එකක් ඉන්නවා. එළවන්න හොඳම පැටව් ටිකක්. තනි සුදු මුඩ ඇල්ලු පැටියෙක් ඉන්නවා. කීරන් කුරුල්ලෙක් ඉන්නවා. සුදු වාර කිරිල්ලි පැටියෙක් ඉන්නවා. ලාල් සිරි පැටියෙක් ඉන්නවා. ටෙම්ප්ලර් පැටියෙක් ඉන්නවා. සුදු වාර කුරුල්ලෙක් ඉන්නවා. තැඹිලි වාර පැටියෙක් ඉන්නවා. කොණ්ඩ පැටියෙක් ඉන්නවා මෙතන මේ. ඔය ඉන්නේ කොණ්ඩ පැටියා. බටර් පැටව් දෙකක් ඉන්නවා. අලු පැටියෙක් ඉන්නවා. එළවන්න හොඳම පැටව් ටිකක් ඉන්නේ. අවශ්‍ය කෙනෙක්ට බලලා ගන්න පුළුවන්. මෙතන ඉන්නවා තනි සත්තු ටිකක් ඉන්නවා. මෙතන ඉන්නවා සාස්කින් තටු සුදු කුරුල්ලෙක් ඉන්නවා. ටිප්පල් කුරුල්ලෙක් ඉන්නවා. ඊයන් කුරුල්ලෙක් ඉන්නවා තටු සුදු. එතකොට මෙතන ඉන්න ඇස් සුදු සමරු කුරුල්ලෙක් ඉන්නවා. සිල්මා නාම්බු දෙකක් ඉන්නවා. මේ කොන්සර්ට් කිරිල්ලි වගේ මු. ඔය සත්තු ටික බලලා ගන්න පුළුවන්. මෙතන ඉන්නවා අලු ජෝඩුවක් ඉන්නවා. මේ ඉන්නේ කුරුල්ල ඇස් කහ කුරුල්ලයි ඇස් සුදු කිරිල්ලි. මේ ජෝඩුවක් බිත්තර වලට ඉන්න හොඳම ජෝඩුවක් එළවන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක්ට මේ දෙකත් ගන්න පුළුවන්. අඩුවට හොයන අයට හොඳ ජෝඩුවක්. ඉතින් අවශ්‍ය අය කතා කරන්න මගේ නම්බරේ 071 57 47 125. WhatsApp එකට මැසේජ් එකක් දාන්න. හොරුන්ට අහු වෙන්න එපා කියලා මතක් කරනවා. ආයෙ වීඩියෝ එකෙන් හම්බෙමු.